ආයිබෝවන් හැමෝටම හැමදාම වගේ අදත් මගේ යාළුවෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලත් එක්ක ඉක්මනටම කටට රසට දැක්කම කන්න ආස හිතෙන සැමන් සම්බෝලයක් හදන්න තමයි යන්නේ. සැමන් සම්බෝල කන්න අපේ පිරිමි පාර්ශවයේ ගොඩක් කැමති. කාර්යබහුල වෙලාවකට මෙන්න මේ වගේ සැරට සැමන් සම්බෝලයක් හදලා බත් එකක් උයාගත්තා නම් වෙන මුකුත් ඕන වෙන්නේ නැහැ. මේකත් එක්ක විතරක් බත් කන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරනවා ඔයාලා හැමදෙනාටම. ඔයාලා තාමත් මගේ channel එකට අලුත් නම් විතරක් මගේ channel එකට subscribe වෙන්න. ඒ වගේම ඒ ළඟින්ම තියෙන bell icon එකක් click කරලාම තියාගන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට notification ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. මේ රසම රස සැමන් සම්බෝලේ ඉක්මනින් හදාගන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා වීඩියෝ එකට ගිහින් බලමු. රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. මෙන්න මේ දේවල් ටික තමයි මට සැමන් සම්බෝලේ හදන්න අවශ්‍ය වෙන්නේ. මම ඒකට අරන් තියනවා තක්කාලි ගෙඩි දෙකක්, දෙහි ගෙඩියක්, ඒත් එක්කම ලුණු පොඩි ගෙඩි 3ක්, අමුමිරිස් කරල් 5ක් 6ක්, සුදු ලුණු බික් 3ක් වගේ, කොටාගත්තු ගම්මිරිස්, සැමන් ටින් එකක්, ලුණු. ඔන්න ඔය ටික තමයි මට අවශ්‍ය වෙන්නේ මේ රසම රස සැමන් සම්බෝලේ හදාගන්න. ඉස්සෙල්ලාම මම ලුණු ගෙඩිය මෙන්න මේ විදිහට කපලා උඩ කොටස ඉවත් කරලා හීනියට ලියා ගන්නවා. පුළුවන් තරම් හීනියට ලියා ගන්න. එතකොට තමයි අපේ සම්බෝලේ රස වෙන්නේ. ඒ විදිහට ලුණු ටික ඔක්කොම හීනියට ලියා ගන්න අත පරිස්සමෙන්. මම කපාගත්තු ලුණු ටික ඔක්කොම අපි සැමන් සම්බෝලේ හදන බෝල් එකට මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ මම අවුමිරිස් ටික කපා ගන්න තමයි හදන්නේ. ඊට කලින් මේ විදිහට අවුමිරිස් කරලක් අරගෙන මෙන්න මේ කොටස ඉවත් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට හැඩයට මම අවුමිරිස් ටික කපා ගන්නවා. ඔයා කැමති විදිහකට කැමති හැඩයකට පොඩියට ලොකුවට කපා ගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට කපා ගන්නවා ඔක්කොම ටික. ඒ කපාගත්තු අවමිරිස් ටිකත් බෝල් එකේ සයිඩ් එකේ මේ විදිහට තියා ගන්නවා. දැන් මම සුදු ලුණු ටික හීනියට කපා ගන්නවා. මෙන්න මේ විදිහට ඒකත් පුළුවන් තරම් හීනියට කපා ගන්න. කපාගත්තු සුදු ලුණු ටිකත් මෙන්න මේ විදිහට මම බෝල් එකට එකතු කර ගන්නවා. ඊට පස්සේ තක්කාලි ගෙඩියත් කපා ගන්නවා මේ විදිහට. ඒකෙත් මේ විදිහට කපලා මේ උඩ කොටස ඉවත් කරගෙන මේ විදිහට පෙති පෙති කපා ගන්නවා. ඒක නම් ටිකක් සාමාන්‍ය කෑලි වලට කපනවා ටිකක් ලොකුවට, පොඩියටම නැතුව. මේ හැමදේම තමන් කැමති සයිස් එකකට කපා ගන්න පුළුවන්. කපාගත්තු තක්කාලි ටිකත් මම බෝල් එකටම එකතු කර ගන්නවා පැත්තකින්. ඊට පස්සේ සැමන් ටින් එකත් මේ විදිහට මම පියන ඉවත් කර ගන්නවා. සැමන් එකේ වතුර ටික මේ විදිහට අපි ඉවත් කර ගන්න ඕන. මේ සැමන් වතුරත් තක්කාලි හොද්දක් වගේ හදන වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන්. සැමන් කෑලි 4ක් තියෙනවා. මම දැන් සම්බෝලේ අනා ගන්න තමයි යන්නේ. කුඩු කරගත්තු ගම්මිරිස් ටික මේ විදිහට මම එකතු කර ගන්නවා. ඒත් එක්කම රසය අනුව ලුණු එකතු කර ගන්නවා. දෙහි ගෙඩියේ උඩ කොටස මේ විදිහට පොඩ්ඩක් කපලා ඉවත් කරලා දෙහි ගෙඩියත් කපාගෙන
දෙහි ගෙඩියෙන් භාගයක දෙහි යුෂ මම එකතු කරනවා මේ විදිහට. ඊට පස්සේ මම මේ ලුණු ටිකක් හොඳට පොඩි කරගන්නවා. ලුණු ගම්මිරිස් හොඳට මිශ්‍ර වෙන්න. ඊට පස්සේ තක්කාලි ටිකත් හොඳින් කලවම් කරගන්නවා ලුණු වලටම. තක්කාලි ටික අපි වැඩි පොඩි කරන්නේ නැහැ. මේ විදිහට අත බුරුලෙන් ඔක්කොම හොඳින් කලවම් කරගන්නවා. ඊට පස්සේ මම සැමන් එකතු කරගන්න යන්නේ. සැමන් කෑලි 4කින් මම 2ක් විතර තමයි එකතු කරන්නේ. ඊට පස්සේ මේ සැමන් කෑලි මෙන්න මේ විදිහට සාමාන්‍ය පොඩි කෑලි වලට මම කඩා ගන්නවා. Taman කැමති සයිස් එකකට කඩා ගන්න පුළුවන්. මම කඩා ගන්නවා මෙන්න මේ විදිහට පොඩි කෑලි වලට. ඊට පස්සේ මම හැන්දක් ගෑරපුවක් අරගෙන මේ විදිහට සැමන් ටික ලුණුත් එක්ක හොඳින් කලවම් කරගන්නවා. මම අතින් පොඩි කරන්නේ නෑ. සැමන් කෑලි ටික පොඩි වෙන නිසා අපිට සැමන් කෑලි තියෙන්න ඕන මේ විදිහට. අපේ සැමන් සම්බෝලේ දැන් හදලා ඉවරයි. ඔයාලත් හදලා බලන්න. මේ සැමන් සම්බෝලේ හරිම රසයි. පොඩි බඩගින්නකට ඉක්මනට හදා ගන්න පුළුවන් සම්බෝලයක්. ඒ වගේම සැරට කන්න කැමති අයට හොඳ කටගැස්මක් මේ සැමන් සම්බෝලේ. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම හැමදාම රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. හැම දිනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරන මම නිලු.